අලුත්ම දෙයක් ගැන කතා කරන්නට තමයි මේ සූදානම. ආයතනයක ගබඩාව තමයි හදවත. එහෙම කිව්වොත් මම නිවැරදි. ඕනෑම ගබඩාවක සේවය කරන ඕනෑම සේවකයෙක්ගෙන් මේ ගැන ඇහුවොත් අනිවාර්යයෙන් කියයි. බොහෝ අය හිතනවා ගබඩාව කියන්නේ නිකම්ම භාණ්ඩයක් තැන්පත් කරලා තියෙන ස්ථානයක් කියලා විතරයි. ඒත් ඇත්තටම බලද්දී ගබඩාව තමයි ආයතනයේ හදවත. එතන කෙනෙක් වැඩ කරනවා. අවංකව සහ විශ්වාසයෙන්. දවස පුරාම උදේ ඉඳලා රෑ වෙනකම්. අනෙක් අය වගේ ෂෝ දාන්න නෙවෙයි. ලෝකේ බොහෝ අය අගය කරන්නේ පෙනෙන දේට. මාකටිං, සේල්ස් සහ ජනප්‍රිය අංශවලට. නමුත් ඒ පසුපසින් නිහඬව වැඩ කරන අය ගබඩා අංශයේ අය. ඒ නිමි ගබඩාව, සාමාන්‍ය ගබඩාව, නැත්නම් ආයතනය තුළ තියෙන ඇතුළේ තියෙන ඕනෑම ගබඩාවකට මේක පොදු. ඔවුන් තමයි සත්‍ය වීරයෝ. ඔයා හොඳින්, නිවැරදිව, අවංකව සහ විශ්වාසයෙන් වැඩ කරද්දී ඒක නිකම්ම නිකම් රැකියාවක් විතරක් නෙවෙයි. ඒක සේවයක්. ඒක ගෞරවයක්. අද මම කියන්නේ ගබඩාව ඇතුලේ නිහඬව වැඩ කරන ඔයාට. ඔයා තමයි ආයතනයේ හදවත. ඔයා තමයි ආයතනයේ විශ්වාසය. ඔයා තමයි ආයතනයේ අනාගතය. You are the heart. You are the trust. And you are the future of your company. Cheers.